ආයුබෝවන් සියලු දෙනාටම අද තොරතුරු අරගෙන එන්නේ ලෝකයේ තවත් එක් දුෂ්කරතම දුම්රිය ගමනක් ගැන තොරතුරු. ඒ මොරිටේනියාවේ සහරා කාන්තාරය හරහා ධාවනය වන යපස් ගැල් රඟත් දුම්රිය ගැන තොරතුරු. මෙහි ගමන දුෂ්කර වන්නේ මෙය සාමාන්‍ය මගීන් ප්‍රවාහනය සඳහා යොදාගෙන තියෙන දුම්රිය ගමන් වාරයක් නොවන නිසා. මොරිටේනියාවේ සූරිට් නගරයේ සිට නුබිව් නගරයේ පිහිටි වරාය දක්වා දුම්රිය මගින් යපස් ප්‍රවාහනය කිරීම සිදු කරනවා. මොරිටේනියාවේ දළ දේශීය නිෂ්පාදනයෙන් 50ක් පමණ උපයා ගන්නේ සූරිට් නගරයේ ඇති යපස් වලින් වෙයි. නුබිව් නගරයේ ඇති වරායට යපස් ප්‍රවාහනයෙන් පසු විවිධ රටවල් කරා ඒවා ප්‍රවාහනය කිරීම සිදු කරනවා. යපස් ගල් රැගත් දුම්රිය කිලෝමීටර් 2කට වඩා පමණ දිගු වනවා. එක දුම්රියක යපස් ගැල් 200ක් පමණ ඇතුළත් වන අතර එක් ගැලක යපස් ටොන් 84ක් පමණ පටවා තිබෙනවා. මගීන්ට ගමන් කිරීම සඳහාද දුම්රිය මැදිරි 2ක් හෝ 3ක් අමුණා ඇති අතර ඒවායේ පහසුකම් වනවා. ඒ නිසා බොහෝ වෙලාවට මගින් යපස් පිරූ ගැල්වල ගමන් කරනවා. දුම්රිය ගමන දුරින් කිලෝමීටර් 704ක් පමණ වන අතර දුම්රිය ගමනට පැය 24ක් පමණ ගත වෙනවා. මේ දුම්රිය ධාවනය සඳහා EMD ආයතනය මගින් නිපදවන ලද EMD SD 70 කාණ්ඩයේ දුම්රිය එන්ජින් 3ක් හෝ 4ක් යොදා ගනු ලබනවා. ඒවා කාන්තාරයේ පවතින දේශගුණයට ඔරොත්තු දෙන ආකාරයෙන් නිපදවා තිබෙන්නේ. මොරිටේනියාවේ සූරිට් නගරයේ ජනතාව ඔවුන්ට අවශ්‍ය බඩු බාහිර ආදිය ප්‍රවාහනය සඳහා මේ දුම්රිය යොදා ගන්නවා. ඒ වගේම සමහර ත්‍රාසජනක ක්‍රියාවලට කැමැති සංචාරකයන්ද මේ දුම්රියේ ගමන් කිරීමට කැමැත්තක් දක්වනවා. ඒ වගේ මේ දුම්රියේ සංචාරය කළ සංචාරකයන් කිහිප දෙනෙක් YouTube එකට අප්ලෝඩ් කරපු වීඩියෝ වල ලින්ක් පහලින් දාන්නම්. ඕගොල්ලොන්ට කැමති නම් ගිහිල්ලා ඒවත් බලන්න. මේ වීඩියෝ එක ගැන ඔබේ අදහස පහලින් කමෙන්ට් කරන්න. තවත් මේ වගේ වීඩියෝ බලන්න channel එක subscribe කරන්න.